මාධ්‍ය ආවරණයට සූතිවන්න අපි හිතන්ගෙන අපිතන් ජීවත්වෙන ඉතාමත් භයානක අවධීක කියලා. ටීවක නිවස් බැලුවොත් වැඩිපුරම දකින්න වෙන්නේ ප්‍රචණ්ඩත්වය, යුද්ධය, ඒක අධිපති පාලනය, ගෝලීය ප්‍රශ්න, එහෙම නැත්නම් සිවිල් ගැටුම්. ඒත් ඇත්තරම බැලුවොත් අපි ජීවත් වෙන්නේ මානව ඉතිහාසයේ සාමකාමීම අවධියක. යුද්ධය මේ වෙනකොටත් පිරිහෙමින් පවතින්නේ. ඒත් මීඩියා channels වල ඇයි අපිට ගැටලුකාරී තත්ත්වයන්ම පෙන්වන්නේ? මොකද මේ නිවස් තමයි ට්‍රෙන්ඩින් එන්නේ. අනික මිනිස්සු උනත් ආසයි එක පැත්තක් අරගෙන කතා කරන්න. නූතන channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ යුද්ධය පිළිබඳවයි. මේ වීඩියෝ එක කොටස් දෙකකට කඩනවා. පළවෙනි කොටසේදී අපි ඊශ්‍රායල පලස්තීන ගැටුම ගැන කතා කරමු. මොකද මේක ගැන කිසිම අවබෝධයකින් තොරව කිහිප දෙනෙක්ම කතා කරනවා අපි දැක්කා. දෙවන කොටසේදී අපි යුද්ධය පිළිබඳ ගැඹුරින් කතා කරමු. යුද්ධයට හේතු, යුද්ධය අපිට අවශ්‍යද? ඇයි මිනිස්සු යුද්ධ කරන්නේ? වගේ ප්‍රශ්න කිහිපයකටම අපි පිළිතුරු හොයමු. ඊශ්‍රායල පලස්තීන ගැටුම් ගැන තියෙන විශාලතම මිත්‍යාව තමයි මේ ගැටුම සියවස් ගණනාවක් පරණයි කියන එක. මොකද අපි දන්න කියන කාලේ ඉඳන් ඊශ්‍රායලයයි පලස්තීනයයි යුද්ධ කරනවා. ඒත් ඇත්තටම මේ ගැටුම පටන් ගත්තේ 1900 මුල් භාගයේ. අනිත් ගොඩාක් යුද්ධ වගේම මේ යුද්ධයටත් මූලික හේතු වුණේ ආගම. අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි කවුද හරි කවුද වැරදි කියන එක. මේකට හරි උත්තරයක් නම් දෙන්න බෑ. මොකද කාලෙන් කාලෙට පිළිතුර වෙනස් වෙනවා. ඒ කියන්නේ මෙහෙමයි. ගිය සතියේ පලස්තීනය ඊශ්‍රායලයට මිසයිල ගැහුවා. එතකොට පලස්තීන නේද වැරදි? ඊශ්‍රායලේ වැරද්දක් නැද්ද? අපි කාලය හරහා පොඩ්ඩක් පිටිපස්සට ගියාම ඊශ්‍රායලේ ගාස තීරයට රොකට් ගහනවා. එතකොට ඊශ්‍රායලේ නේද වැරදි? මොකද එයාලා ගාස තීරයට බෝම්බ ගැහුවා. හැබැයි මේකට කලින් හමාස් ඊශ්‍රායලට මිසයිල ගැහුවා. එහෙනම් හමාස් තමයි වැරදි. හැබැයි තව ටික කාලයක් පිටිපස්සට ගියොත් ඊශ්‍රායල පොලිසිය පල්ලියක ප්‍රේ කර හිටපු පලස්තීන සිවිල් වැසියන්ට ගහනවා රාමදාන් කාලයේදී. මෙහෙම අපිට කාලෙන් කාලයට ගිහින් එක සයිඩ් එකක් අරන් අනිත් සයිඩ් එකට බලින්න පුළුවන්. ඉතින් අපි බලමු මේ ප්‍රශ්නෙට මුල කොහෙන්ද මේ වෛරය පටන් ගත්තේ කියලා. ගැටුම ආරම්භ වූයේ 1948 දී ඊශ්‍රායල රාජ්‍ය පිහිටුවීමත් සමගයි. අතීතයේදී ඊශ්‍රායලය සහ පලස්තීන කියන ප්‍රදේශ දෙකම එක් පාලනයක් යටතේ ඔටෝමාන්වරුන් පාලනය කරගෙන ගියා. ඊශ්‍රායල කියලා ඇත්තම රාජ්‍යයක් තිබුණේ නැහැ. පලස්තීනය තමයි පැවතුනේ. මෙම ප්‍රදේශයේ මුස්ලිම්, කිතුණු සහ යුදෙව්වන් ජීවත් වුණා. මේ කාලයේදී යුරෝපයේ සිටි යුදෙව්වන් සියොන්වාදය කියලා රාවයක් පටන් ගත්තා. මෙහිදී මොවුන් මූලික වශයෙන් කිව්වේ යුදෙව් ආගමක් පමණ නොවේ, ජාතියක් බවයි. ඉතින් ජාතියකට ජීවත් වෙන දේශයක් අවශ්‍ය වුණා. සතවර්ෂ ගණනාවක් හිංසා පීඩා වලින් පසුව යුදෙව් ජාතිකයන්ට ආරක්ෂිතව ඉන්න තමාටම කියලා රාජ්‍යයක් අවශ්‍ය බව වැටහුණා. ඉතින් ඔවුන්ගේ ඓතිහාසික නිජබිම වුණු මැද පෙරදිගට යුදෙව්වන් ක්‍රමක්‍රමයෙන් සංක්‍රමණය වෙන්න පටන් ගත්තා. පළවෙනි ලෝක යුද්ධයෙන් පසුව ඔටෝමන් අධිරාජ්‍ය බිඳ වැටුණා. මෙම ප්‍රදේශය බ්‍රිතාන්‍ය යටත් විජිතයක් බවට පත් වුණා. මුලදී බ්‍රිතාන්‍යයන් යුදෙව් සංක්‍රමණයකයන්ට අවසර දුන්නා. යුදෙව්වන්ගේ සංක්‍රමණය වැඩිවීමත් ඔවුන් එහි සිටි අරාබිවරුන් සමග කෝලහල කිරීමත් නිසා යුදෙව්වන් සහ අරාබිවරුන් අතර ආතතිය වර්ධනය වුණා. දෙපාර්ශවයම ප්‍රචණ්ඩත් ක්‍රියා සිදු කළා. මේකට පිළිමයක් වශයෙන් 1930 දී බ්‍රිතාන්‍යයන් යුදෙව්වන්ගේ ආගමනය සීමා කරන්න පටන් ගත්තා. ඊට ප්‍රතිචාරයක් වශයෙන් යුදෙව්වන් මිලිෂියාවක් සාදාගෙන දේශීය අරාබිවරුන් සහ බ්‍රිතාන්‍ය පාලනයට එරෙහි වුණා. 1941 සිට 1945 දක්වා කාලය තුළ නාත්සි හමුදාව විසින් යුදෙව්වන් මිලියන 6ක් ඝාතනය කළා. දෙවන ලෝක යුද්ධ සමයේ සිදුවුණු මේ යුදෙව් සමූල ඝාතනය හඳුන්වන්නේ හොලොකෝස්ට් එක කියලා. යුදෙව්වන්ට තමාටම කියලා රාජ්‍යක වටිනාකම තව තවත් දැනෙන්න පටන් ගත්තා. මේ අතර යුදෙව්වන් සහ අරාබිවරුන් අතර තිබූ ප්‍රචණ්ඩ ක්‍රියා තව තවත් වර්ධනය වුණා. මීට පිළියමක් වශයෙන් 1948 මැයි 14 එක්සත් ජාතීන්ගේ සංවිධානය විසින් පලස්තීනය කොටස් දෙකකට බෙදුවා. එක් කොටසක් අරාබි ජාතිකයන්ට පලස්තීනය, අනිත් කොටස යුදෙව්වන්ට ඊශ්‍රායලය. මෙහෙම තමයි ඊශ්‍රායලය කියන රට ආරම්භ වුණේ. ජෙරුසලම් නගරයේ යුදෙව්වන්, මුස්ලිම්වරුන් සහ කිතුණුවන් සියල්ලටම විශේෂ ස්ථානයක් වුණා. ඒක නිසා ඒක ජාත්‍යන්තර කලාපයක් බවට පත් වුණා. එක්සත් ජාතීන්ගේ සංවිධානය විසින් ලබා දුන් මෙම සැලසුම යුදෙව්වන් පිළිගෙන නිදහස් ඊශ්‍රායලය ඔවුන්ගේ රාජ්‍ය වශයෙන් ප්‍රකාශ කළා. එහෙත් කලාපය පුරා සිටි අරාබිවරුන් එක්සත් ජාතීන්ගේ මෙම සැලසුම දුටුවේ යුරෝපීයන් තම ඉඩම් සොරකම් කරන්න දරන තවත් උත්සාහයක් ලෙසටයි. එම නිසා යටත් විජිතවාදයෙන් නිදහස් වුණු බොහෝ අරාබි රාජ්‍ය ඊශ්‍රායලට එරෙහිව යුද ප්‍රකාශ කළා. දශක ගණනාවක් පුරා දිව යන අරාබි ඊශ්‍රායල ගැටුම් මෙසේ ආරම්භ වුණා. 1967 ජූනි 5-10 තුළ පැවතුණු 6 දින සටන ඊශ්‍රායලයේ බලය පෙන්වීමට කදිම උදාහරණයක්. අලුතෙන් ඇරඹුණු මෙම රාජ්‍යයට අරාබි රටවල් වලින් වැඩි කැමැත්තක් තිබෙන්නේ නැහැ.
ඊශ්‍රායලය වටාම හිටියේ ඔවුන්ගේ සතුරු රාජ්‍යයන්. මෙම හේතුව නිසාම ඊජිප්තුව, සිරියාව, ජෝර්දානය, ඉරාකය සහ පාකිස්තානය කියන රටවල් පහ ඊශ්‍රායලයට විරුද්ධව යුද ප්‍රකාශ කරා. මොවුන් මුලින්ම කළේ ඊශ්‍රායලයට සැපයුම් ලැබෙන ටිරාන් සමුද්‍ර සන්ධිය වහන එක. සැපයුම් හම්බෙන්නේ නැති වුනහම ඊශ්‍රායලය විශාල අර්බුදයකට මුහුණ පෑවා. මොවුන්ට උවමනා වුණෙත් ඊශ්‍රායලය දුර්වල කරන එක. ඉන්පසු මොවුන් ඊශ්‍රායලයේ දේශ සීමාවල රටවල් පහේම හමුදාව රැඳෙව්වා. මොවුන්ගේ විශාලතම බලය වුණේ ඊජිප්තු ගුවන් හමුදාවයි. 1967 ජූනි 5 නොසිතූ වෙලාවක ඊශ්‍රායලය ඔහුගේ ප්‍රහාරක යානා දියත් කරනවා. මොහුගේ ප්‍රබලතම ප්‍රතිවාදියා වන ඊජිප්තුවට ඉදිරියෙන් පහර නොදී තම යානා මධ්‍යධරණී මුහුද දෙසින් පිටත් කර ඊජිප්තුවට පිටුපසින් ඇතුල් වී එහි ගුවන් යානා හමුදාවෙන් 90% පමණ විනාශ කරනවා. තම රටට පහර දෙනවා කියලා දැනගන්නකොට ඊජිප්තුව හොඳටම පරක්කු වැඩි. ඊජිප්තුවට පස්සේ අනිත් රටවල් ටිකටත් මේ විදිහටම ප්‍රහාර එල්ල කරනවා. ඔවුන්ගේ ගුවන් හමුදා විනාශ කිරීමෙන් පසු ඊශ්‍රායල හමුදාව දේශ සීමා හමුදාවලට පහර දීමට පටන් ගන්නවා. අවසානයේදී සිදුවුණේ ඊශ්‍රායලය ආක්‍රමණය කිරීම කෙසේ වෙතත් තම රටේ භූමියවත් ආරක්ෂා කර ගැනීමට නොහැකි වීමයි. ඊශ්‍රායලය දඬුවමක් වශයෙන් සෑම රටකින්ම එක් කොටස ගානේ තමාට ලබා ගන්නවා. රටවල් 5කට විරුද්ධව තනියෙන් සටන් කර මුළු යුද්ධයම දවස් 6කින් ඉවර කරන්න ඊශ්‍රායලයට හැකියාව ලැබෙනවා. හරි. මේ වීඩියෝ එකේ පළවෙනි කොටස මේ විදිහට ඉවර වෙනවා. අපි දෙවෙනි මාතෘකාවට යමු. මොකක්ද මේ යුද්ධය කියන්නේ? යුද්ධය මේක ටිකක් අමාරු මාතෘකාවක් වුණත් මිනිසා කියන සත්ත්ව කොට්ටාසය ගැන කතා කරනවා නම් මග හරින්නම බැරි ඉතිහාසයේ ප්‍රධානතම කොටස් වලින් එකක්. මොකද යුද්ධය කියන්නේ ඉතිහාසය වෙනස් කරන සංසිද්ධියක්. කුරුස යුද්ධය, දේශ ගවේෂණ යුද්ධය, ගංගිෂ් ඛාන් අධිරාජ්‍යයේ සමූල ඝාතන, සිවිල් යුද්ධය, යටත් විජිත යුද්ධ, ලෝක යුද්ධ, කොරියානු සංග්‍රාමය, වියට්නාම් සංග්‍රාමය, මැද පෙරදිග යුද්ධ, ISIS, LTTE මේ වගේ ලේ වැගිරීම් වලින් තමයි අපේ මිනිස් ඉතිහාසෙම පිරලා තියෙන්නේ. අනික අපේ ජෙනරේෂන් එකත් යුද්ධයත් එක්ක හැදුණු ජෙනරේෂන් එකක්. ඒ නිසාමද මන්දා යුද්ධය කියන දේ අපිට සාමාන්‍ය වෙලා තියෙන්නේ. ඒත් ඇත්තටම ලෝකය කියන්නේ මෙච්චර භයානක තැනක්ද? සංඛ්‍යාලයකන දිහා බැලුවහම අපිට පේන්නේ මේ යුද්ධය කියන දේ එන්නම අඩු වෙනවා කියලායි. පසුගිය සතවර්ෂ දෙක තුන ඇතුළත ඇතිවුණු යුද්ධ සහ යුද්ධය නිසා මේගේ මිනිස් ජීවිත ප්‍රමාණය ශීඝ්‍ර ලෙස අඩු වෙලා තියෙනවා. සාපේක්ෂව ගත්තොත් මානව ඉතිහාසයේ සාමකාමීව අවධියක තමයි අපි මේ ජීවත් වෙන්නේ. අත්තරම පසුගිය දශක 5 ඇතුළත රටවල් අතර තිබ්බ යුද්ධ අඩු වුණා. රටවල් අභ්‍යන්තරයේ තිබුණු සිවිල් යුද්ධ ගැන නෙමෙයි මම මේ කියන්නේ. එහෙම ගැටුම් ඇති වුණා. ඒවත් ක්‍රමක්‍රමයෙන් අඩු වුණා. මේ කාලේදී නම් එක් පැත්තක් දිනලා අනික් කොටස පැරදිලා යුද්ධයක් අවසන් වෙන්නේ නැහැ. මොකක් හරි ගිවිසුමකින් තමයි යුද්ධයක් අවසන් වෙන්නේ. ඊශ්‍රායල පලස්තීන ගැටුම ගැන මේ දවස්වල හැමෝම වගේ කතා කරන්නේ. මේ වීඩියෝ එක හදද්දිත් අපිට ආරංචි වුණා ඊශ්‍රායලය සටන් විරාමයකට කැමති වුණා කියලා. හොඳට බැලුවොත් අපිට තේරුම් ගන්න පුළුවන් වෙනවා යුද්ධය කියන සංකල්පය මේ වෙනකොට පිරිහෙමින් පවතින කියලා. මේකට ප්‍රධාන හේතු කිහිපයක්ම තියෙනවා. 1. ප්‍රජාතන්ත්‍රීකරණය. නීත්‍යානුකූල ආණ්ඩු තවත් රාජ්‍යයන් සමග යුද්ධ කරන්නේ නැහැ. මොකද ප්‍රජාතන්ත්‍රවාදීන් සිතන්නේ යුද්ධ කිරීම වැරදි කියලායි. රාජ්‍යයන් ජාත්‍යන්තර සමබරතා පවත්වාගෙන යන්නේත් මේ හේතුව නිසාමයි. 2. ගෝලීයකරණය. ඉස්සර වගේ නෙමෙයි. දැන් තියෙන තාක්ෂණයත් එක්ක යුද්ධය කියන්නේ බොරු වියදමක්. කිසියම් රටක් තවත් රටක් ආක්‍රමණය කරන්නේ ඒ රටේ තියෙන රිසෝසස් ටික අල්ලගන්න නම් යුද්ධයකට සල්ලි ආයෝජනය කරලා ඒ දේවල් බලෙන් ලබා ගන්නවට වඩා ගෝලීය වෙළඳපළෙන් ලේසියෙන්ම ඒ රිසෝසස් ටික මිලදී ගැනීමේ හැකියාව දැන් තියෙනවා. 3. යුද්ධය ප්‍රාථමිකයි. යුද්ධය කියන්නේ ටිකක් පරණ තාලේ දෙයක් දැන්. 21 වෙනි සතවර්ෂයට ගැලපෙන දෙයක් නෙමෙයි. ඉස්සර රටවල් තමාගේ ඉලක්ක කරා යන්න යුද්ධය පාවිච්චි කළාට දැන් මේ දේවල් කරන්න යුද්ධයක් අවශ්‍යම නැහැ. අනික දැන් අන්තර්ජාතික යුද අධිකරණයක් තියෙනවා. මේවා මගින් යුද්ධමය වශයෙන් දුර්වල රටවල් වලටත් ආරක්ෂාව ලැබෙනවා. අවියාවේද වලට වඩා දැන් යුද්ධ කරන්නේ බුද්ධියෙන්. සීතල යුද්ධ කියන්නේ මෙන්න මේවට. මේවට නම් අපි අමුතුවෙන් උදාහරණ දෙන්න ඕනේ නැහැනේ. ලස්සන ගිවිසුම්, ණය ආධාර වගේ විවිධ ක්‍රම වලින් ලස්සනට රටක් අල්ලගන්න පුළුවන්. 4. දේශ සීමා පැනවීම. අතීතයේ ගොඩක්ම යුද්ධ ඇති වුණේ තම රටේ සීමා පුළුල් කරගන්න. ඒත් දැන් ඒ සෙල්ලම් බෑ. ලෝකේ බොහෝ රටවල දේශ සීමා මේ වෙනකොට ස්ථිර වෙලයි තියෙන්නේ. ඉන්දියාව සහ පාකිස්තානය, උතුරු සහ දකුණු කොරියාව, පලස්තීනය සහ ඊශ්‍රායලය වගේ රටවල් කිහිපයක් හැරුණාම මේ වෙනකොට ලෝක සිතියම් ස්ථිර වෙලයි තියෙන්නේ. 5. න්‍යෂ්ටිකාවි. මේ වෙනකොට සෑම ප්‍රධාන රාජ්‍යයකටම න්‍යෂ්ටික බලය තියෙනවා. ගොඩාක් රටවල් මේවා හදන් තියන් ඉන්නේ තමාගේ බලය ලෝකෙට පෙන්වන්න මිස ඇත්තරම භාවිතා කරන්න නෙමෙයි. මොකද මේ පොඩි ලෝකේ කොහෙට හරි නියුක්ලියර් මිසයිල් එකක් වැදුනොත් ඒකේ අතුරු ප්‍රතිඵල තමාටත් එනවා කියලා ඔවුන් දන්නවා. තමාගේ අසල්වැසි රටවල් බය කරලා තියාගන්නයි ඔවුන් මේවා විටින් විට ටෙස්ට් කරන්නේ. දකුණු කොරියාව යුද අභ්‍යාසයක් කරොත් ඊට සතියකට පස්සේ උතුරු කොරියාව මිසයිල් ලොන්ච් ටෙස්ට් කරනවා. උඹලා එහෙමනම් අපිත් මෙහෙමයි. ඕන වෙලාවක යුද්ධයකට රෙඩි කියන්න වගේ. අයින්ස්ටයින් කියලා තියෙනවා තුන්වෙනි ලෝක යුද්ධයට න්‍යෂ්ටික අභිභාවිතා කරොත් හතරවෙනි ලෝක යුද්ධය කරන්න වෙන්නේ ගල් මුල් වලින් කියලා. ඒක නිසා මම නම් හිතන්නේ කාරුවත් මේ වගේ මෝඩ තීරණයක් ගනී කියලා. මේක එක අතකින් පැරඩොක්ස් එකක්. න්‍යෂ්ටික බලය මගින් ලෝක විනාශයත් ලෝක සාමයත් එකවර ඇති කරනවා.
හැබැයි අපිට අමතක කරන්න බැහැ අවුරුදු කිහිපයකට කලින් ට්‍රම්ප් විසින් උතුරු කොරියන් නායක කිම් ජොන් උන් ට්‍රිගර් කරන්න කියලා දාපු ට්වීට් එක. මේක නිසා මුළු ලෝකෙම උණුසුම් වුණා. යුද්ධයක් ඇති වෙන්න බොහෝ ඉඩකඩ තිබ්බා. ඇමරිකාව, රෂ්‍යාව සහ තවත් ආසියාතික රටවල් කිහිපයක්ම තම තමන්ගේ හමුදාව සූදානම් කරගත්තා. නමුත් චීනය සහ දකුණු කොරියාවේ පාලකයන්ගේ දුරදක්නා නුවණ නිසා ඇතිවෙන්න ගිය ලොකු විනාශයක් සාකච්ඡාවකින් අවසන් වුණා. යුද්ධය කියන්නේ රජවරුන්ගේ ක්‍රීඩාවක්. හැම වෙලාවෙම පරාජිතය වන්නේ සාමාන්‍ය ජනතාව. මේකට තියෙන හොඳම උදාහරණය තමයි වියට්නාම් යුද්ධය. මම ඒකට ඩොකියුමෙන්ටරි එකක් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් කරන්නම්. ආයේ කිසිම දවසක එහෙම අනාගතයක් එන්න එපා කියලා හෝප් කරන ගමන් දැන් අපි බලමු යුද්ධෙන් ලැබුණු වැදගත් දේවල් ගැන. මෙතනට හොඳ දේවල් කියන වචනේ යූස් කරන්න බෑ. මොකද වෙන පිරිසක් පීඩාවට පත් කරලා කරන යුද්ධෙන් හොඳක් දකින්න බෑ. ඒ නිසා වැදගත් දේවල් කියලා කියමු. ප්‍රධානතම දේ තමයි යුද්ධයකින් පසු ඉගෙන ගන්න දේවල්. පාඩම්. ඒ පාඩම්ම ඇති නැවත යුද්ධයක් ඇති නොවෙන්න. ගින්දරට අත දාන්න ඕනේ පිච්චෙන තරම විඳගන්න. මේ කියන්නේ යුද්ධයකින් පසු ඇතිවන ගිවිසුම්, සාකච්ඡා, නීති වගේ දේවල් ගැන. එක්සත් ජාතීන්ගේ සංවිධානය කියන්නේ ලෝක යුද්ධ වලින් ලෝකෙට ලැබුණු වැදගත්ම තෑග්ගයි. ඊළඟට වටින දේ තමයි විද්‍යාව සහ තාක්ෂණය විශාල ලෙස දියුණු වුණ එක. අද වෛද්‍ය විද්‍යාවේ භාවිතා වෙන ගොඩාක් උපකරණවල මුල් ආකෘතිය සෑදුනේ ලෝක යුද්ධයක් කාලේදී. රොකට් තාක්ෂණයේ මුල් පියවර සටහන් වුණෙත් ලෝක යුද්ධ කාලේදී. න්‍යෂ්ටික ශක්තිය පිළිබඳ දැනුම ලැබුණෙත් ලෝක යුද්ධයක් අතරතුර. බෝල් පොයින්ට් පෙන්, ATM මැෂින්, සැටලයිට්, රේඩාර්, ජෙට් එන්ජින්, V2 රොකට්, යුද්ධ ටැංකි, සබ්මැරීන්ස්, හෙලිකොප්ටර්ස්, කම්පියුටර්ස්, මැෂින් ගන්ස්, ටෝපිඩෝ මිසයිල්ස්. කොටින්ම කිව්වොත් අපි මේ යූස් කරන අන්තර්ජාලය හැදුවෙත් යුද්ධවලදී තොරතුරු වමාරු කරගන්න. යුද්ධය මානව වර්ගයාව තාක්ෂණික දියුණුවට පොළඹවනවා. ඉතිහාසයේ මුල් කාලයේ ඇතිවුණු ලෝක ආක්‍රමණ වලින් ජනග්‍රහණය පාලනය වුණා. මේ ගැන කියද්දි ගණේෂ් ඛාන් අධිරාජ්‍යය ගැන නොකියම බෑ. ඔහුගේ පාලන කාලයේදී ඔහුගේ ආක්‍රමණ වලින් ලෝකේ පුරා මිනිසු මිලියන 40ක් පමණ මිය ගියා. ඔහුගේ ජීවිත කතාව තවදුරටත් හොයලා බැලුවොත් ඔයාලට මරු ෆැක්ට් එකක් දැනගන්න පුළුවන් වෙනවා. ඒ තමයි 2003 දී කරපු පර්යේෂණයක සඳහන් වෙන්නේ ලෝකේ පුරා පිරිමි 201 අය ගණේෂ් ඛාන්ගේ දුරින් ඥාතියෙක් කියලා. කොහොම හරි අපි මුලින් කිව්වා වගේ යුද්ධය කියන දේ ටිකින් ටික අඩු වීගෙන යන නැති වීගෙන යන සංකල්පයක්. පහුගිය සතවර්ෂ කිහිපයක් ගත්තාම එක සතවර්ෂයක් ඇතුළත ප්‍රධාන යුද්ධ දෙකක් සිද්ධ වෙලා තියෙනවා. දැන් අපි ඉන්නේ 21 වෙනි සතවර්ෂයේ. ඊළඟ අවුරුදු 79 ඇතුළත ලෝක යුද්ධයක් සිද්ධ වුණේ නැත්නම් යුද්ධය කියන දේ නැති අනාගතයක් ගැන අපිට ලොකු විශ්වාසයක් තියාගන්න පුළුවන්. ඉතින් මේ කන්ටෙන්ට් එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. channel එක subscribe කරන්න. අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. හැබැයි ඉතින් කමෙන්ට් section එකේ යුද්ධ කරන්න එපා.